දකුණු කොරියාවේ රැකියාවකට යන්න ඔයගොල්ලොත් කැමතිද? දකුණු කොරියාවේ රැකියාවකට ගිහිල්ලා හොඳ වැටුපක් අරගෙන ජීවිතේ සාර්ථක කරගන්න ඔයගොල්ලොත් කැමතිද? ඉතින් තාමත් ඔයගොල්ලෝ මේ දකුණු කොරියාවේ රැකියාවකට යන වැඩපිළිවෙල ගැන හරියට දන්නේ නැද්ද? එහෙමනම් සම්බන්ධ වෙන්න අපේ සම්මන්ත්‍රණයට. අපි ඔයගොල්ලන්ට කියලා දෙනවා නොමිලේම දකුණු කොරියාවේ රැකියාවකට ගිහිල්ලා හොඳ වැටුපක් අරගෙන ජීවිතේ සාර්ථක කරගන්න කොහොමද කියන එක ගැන. ඉතින් අපේ ආරම්භක සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙන්න ලබන මාසයේ කියන්නේ ඔක්තෝබර් මාසේ පළවෙනිදා බදාදා රාත්‍රී 7ට ආරම්භක සම්මන්ත්‍රණය පැවැත්වෙනවා. ඔයගොල්ලන්ට සම්බන්ධ වෙලා මේ දකුණු කොරියාවේ රැකියාවකට යන විදිය ගැන A to Z අපෙන් දැනගන්න පුළුවන් නොමිලේම. ඉතින් මේ සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙන්න ඕන නම් මොකද දන්නවද කරන්න තියෙන්නේ? උඩ තියෙන අදාළ ලින්ක් එක, ඒ අදාළ ලින්ක් එකෙන් WhatsApp group එකට ඇඩ් වෙලා ඉන්න. එහෙම නැත්නම් මම මේ කියන WhatsApp අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. 076 982 811 5. ඉතින් ඒ අදාළ ලින්ක් එකෙන් ගෲප් එකට ඇඩ් වෙලා හරි මේ කිව්ව WhatsApp අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරලා හරි ඔයගොල්ලෝ ඇඩ් වෙලා ඉන්න. ඉතින් අපි ඔයගොල්ලන්ට කියලා දෙනවා දකුණු කොරියාවේ රැකියාවක් සඳහා යන විදිය ගැන A to Z. එහෙමනම් සම්මන්ත්‍රණයේ දවසේදී අපි හම්බෙමු. සියලු දෙනාටම ජය වේවා.